දැන් අජේ ගුණසේකර මොනවද ඕගොල්ලන්ට කළේ? ඩබල් ගේම් ගැහුවා. Double game? හ්ම්. Double game. තව බොරු ආදරයකුත් පෙන්නුවා. මටත් පෙන්නුවා. මොනවද ඔයාට පෙන්නුවේ? බොරු ආදරයක්. බොරු ආදරයක්? මොකක්? ඒ මේ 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 තමුසේ මේ දෙන්නව දන්නවද? නෑ නෑ සර්. ඔව් ඔව් සර්. මොකක්? නෑ සර් ඔව් සර්. නෑ නෑ මෙයාට ඔව් සර්, මෙයාට නෑ සර්. නෑ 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 සර්, මෙයාට නෑ සර්. මෑ මෙයාව දන්නවා සර්. මේ මෙයා අජේ නෙවෙයි. මෙයා තමයි අජේ. මෙයා අජේ නෙමෙයි. මෙයා තමයි අජේ කියන්නේ. අජේ නෙමෙයි. මෙයා තමයි අජේ කියන්නේ. මෙයා අජේ ගුණසේකර. එතකොට මේ ඉන්නේ OIC සමර දිවාකර. එතකොට මම තමයි චතු නානායක්කාර. එතකොට මගේ අයියා එයා තමයි විජය නානායක්කාර. එතකොට මගේ තාත්තා යසපාලිත නානායක්කාර. එතකොට අර පාර්ලිමේන්තු එකේ පකයා කිව්වේ ඒ තමයි වාසුදේව නානායක්කාර. තව මේ තියෙන මගේ පර්ස් එක. මේ පොළොව, මේ අහස, මේ පුටුව. හරි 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 ළමයා අපි දන්නවා. මේ තියෙන්නේ කොණ්ඩේ, මේ තියෙන්නේ නහය, මේ තියෙන්නේ තොල්, මේ තියෙන්නේ කරාබු, මේ තියෙන්නේ බෙල්ල, මේ තියෙන්නේ මා ඉතින් එයාට කතා කරන්න ඕනේ නෑනේ. ඈ අම්මට හුඩු. ඒ ඒ ඒ ඔය පොඩ්ඩක් එන්න පොඩ්ඩක් එන්න. තමුසේ නිකන් බලාගෙන ඉන්න මේ එනවා. සර් මටද? මොකද ඔය දොරත් එක්ක ඇමිනෙන්න යන්නේ? මේ එනවා පොඩ්ඩක්. සර් මම වොෂ්රූම් එකට පොඩ්ඩක් ගිහින් එන්නද? කොහොමත් තමුසේට වොෂ්රූම් එකට යන්න වෙයි. මෙහෙ එනවා. ආ. එතකොට මේ කවුද? එයා තමයි විජය නානායක්කාර. මගේ යාළුවා. බොරුකාරයා. එතකොට මේ ඉන්නේ ෆියොන්සේ. පොන්සේ? පෙම්වතා. ඔව්. එනවකෝ අද ගෙදර. කියන්නම් අම්මට ඔක්කොම. ෆියොන්සේ පෙම්වතානේ.